අයියා එළියට එනවා මොන මගුලද කරන්නේ මට යන්න ඕනේ රෙද්ද බූරෝ. එනවා. උඹ දැන් පැය කීයද බං බාත්රූම් එක අස්සේ? එළියට එන්නේ නැද්ද? මේ එනවා. කොල්ලෝ මොකටද ඔය හිර වෙලා තියෙන්නේ? පූසෙක් පූසෙක්. මොකද යකෝ බූරුවෙක් වගේ වැස්ස තෙමෙන්නේ? අපි එපේ කැන්දයි යන්නේ ඊට පස්සේ ඉස්පිතාල වල ගානේ. අයියෝ මේකා මේ දන ගහලා ඉන්නේ පූසා බෙටි දාන තැන නේද? ගෙට නම් එන්න එපා ඔහම හෝදන වරේ. මොකද්ද උඹ කරන්නේ? මේ මොකක් හරි වැටුණා කියලා එක්ක. මට හැම වෙලේම කතා කරලා කරදර කරන්න එපා. අනේ ඇයි ඔයා මට මෙහෙම කරන්නේ? වැස්සකටවත් දැන් මේ අවුවකටවත් එළියට යන්න එපා ඔයාට එනවනේ. හතුරෙකුටවත් මෙහෙම කරන්න හොඳ නෑ. වැරදිලාද ඔය අරන් ඉන්නේ? කවුද ඔයා? Wrong number. ආ හරි. ඕකේ බ්‍රදර්. නෑ නෑ නෑ. මං තියෙනවා. නෑ නෑ කට් කරන්න. මට තව එක චාන්ස් එකක් දෙන්න. ප්ලීස් තව එක චාන්ස් එකක් දෙන්න. මතක පුරවාපු කාලේ එන්නේ නැති වේද මාගේ කඳුළු පිසලන්න නුඹේ සුසුම් මං ඔයාට කැමති නෑ. මට වදයක් වෙන්න එපා. මොකද බං උඹට වෙලා තියෙන්නේ? නෑ මට බඩ රිදෙනවා. බඩ ඔහෙද බං තියෙන්නේ මෙහෙද තියෙන්නේ? ආ. මොකද කෙල්ල බූට් එකවත් තිබ්බද? නෑ.